Hello guys, welcome back to Clear English YouTube channel. ඔයාලා හැමෝම ආදරයෙන් වෙල්කම් කරනවා Clear English YouTube channel එකට. අදත් අරගෙන ආවා ඉංග්‍රීසි කතනයේදී ප්‍රායෝගිකව වැදගත් වන ඉංග්‍රීසි වාක්‍ය රටාවක්. ඒ වාක්‍ය රටාව ඉගෙන ගන්න කැමති නම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඉතින් වීඩියෝස් බලන්නේ Clear English channel එක subscribe නොකර නම් මේ දැම්මම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියොත් ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ knowledge එකට අද අලුත් දෙයක් දාගන්න. එහෙනම් ඉතින් තව කතා නැතුව අපි යමු වීඩියෝ එකට. So let's go to the video. මම අද ඔයාලට අරගෙන ආපු English pattern එක fed up with. fed up with. ඒ කියන්නේ එපා වෙලා තියෙන්නේ. ඔයාම හිතන්න ජීවිතේ වාට මේ වගේ දේවල් ඇහිලා තියෙනව නේද? මට මගේ ජොබ් එක එපා වෙලා තියෙන්නේ. මට මෙයාව එපා වෙලා තියෙන්නේ. මට මගේ වැඩ එපා වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ගොඩාක් අය කියනවා. එනකොට අපි දැනන් හිටියේ නෑ නේද? මේකට ඉංග්‍රීසි වලින් එන පැටර්න් එක ගැන. fed up with කියන්නේ ආන් ඒ පැටර්න් එක. ඉතින් අපි බලමු මේ fed up with use කරලා කොහොමද sentence එකක් හදන්නේ කියලා. මේ තියෙන්නේ structure එක. subject plus am is are plus fed up with. ඉතින් fed up with පස්සේ ඔයාලට නාම පදයක් හෝ ක්‍රියාපදයක් දාන්න පුළුවන්. ඒ ක්‍රියාපදය ඔයා තියන්න ඕනේ ing form එකේ. ඒ කියන්නේ gerund විදිහට. දැන් ඔයාලට තේරෙනවා ඇතිනේ structure එක fed up with වල. ඉතින් fed up with දාලා වාක්‍ය රටාවක් කොහොමද ගොඩනගන්නේ කියලා අපි ඊළඟ page එකෙන් බලමු. So let's go to the next page. පළවෙනි වාක්‍ය. I am fed up with my phone. මට මගේ ෆෝන් එක එපා වෙලා තියෙන්නේ. ඔයාගේ ෆෝන් එක නිතරම කැඩෙනවා නම් ඔයාට ඒක කොයි වෙලෙත් හිතෙනවනේ I am fed up with my phone. හිතන්න ඔයාගේ කම්පියුටර් එක කොයි වෙලෙත් කැඩෙනවා. එතකොට ඔයාට හිතන්න පුළුවන් I am fed up with my computer. I am fed up with my laptop. I am fed up with my tab. මේ හැම දෙයකම ඔයාට fed up with ආදේශ කරගන්න පුළුවන්. එතකොට I am fed up with my phone. මට මගේ ෆෝන් එක එපා වෙලා තියෙන්නේ. බලන්න ස්ට්‍රක්චර් එක subject I plus am plus fed up with plus මොකක්ද තියෙන්නේ noun ද gerund noun. එතකොට I am fed up with my phone. මෙතන noun එක වෙන්නේ මගේ ෆෝන් එක my phone. Next page. දෙවැනි වාක්‍ය I am fed up with my works. මට මගේ වැඩ එපා වෙලා තියෙන්නේ. හිතනවා ඔෆිස් එකක වැඩ කරන කෙනෙක් නම් ඔයාට නොනවත්වා වැඩ කරන්න තියෙනවා නම් ඔයාට මෙහෙම හිතෙනවා I am fed up with my works. හැබැයි ඔයා එහෙම කරගන්න එපා. ඔයා ඔයාගේ වැඩ ටික ස්ට්‍රෙස් නැතුව පිළිවෙල කරන්න. I am fed up with my works. මට මගේ වැඩ එපා වෙලා තියෙන්නේ. ගොඩාක් අය මෙහෙම කියනවා. Next page. I am fed up with English. මට ඉංග්‍රීසි එපා වෙලා තියෙන්නේ. හිතන්න පොඩි කාලේ ඉඳන් ඉංග්‍රීසි ඉගෙනගෙන ඒත් ඔයාට තාමත් කතා කරන්න බෑ. එහෙනම් ඔයා කියන දේ තමයි I am fed up with English. මට ඉංග්‍රීසි ඉගෙනගෙන මොකද වෙලා තියෙන්නේ? එපා වෙලා තියෙන්නේ. ඉංග්‍රීසි එපා වෙලා තියෙන්නේ කියලා කියන්න පුළුවන්. සමහරු කියන I am fed up with Sinhala, I am fed up with maths, I am fed up with science. ඔය විදිහට එක විෂයන් එයාලට එපා වෙලා තියෙන නම් ඒ විෂයට I am fed up with history. I am fed up with science. ඒ වගේ ආදේශ කරගන්න පුළුවන්. දැන් මෙතන noun එක උනේ English. ඔයාට එපා වෙලා තියෙන්නේ මොකක්ද? English. I am fed up with English. Next page. I am fed up with my hair. මට මගේ කොණ්ඩේ එපා වෙලා තියෙන්නේ. හිතන්න ඔයාගේ කොණ්ඩේ ගොඩක් හීනි කොණ්ඩේ කොයි වෙලාවෙත් යනවා එක විදිහකට කොණ්ඩේ නෑවට පස්සේ තියෙන්නේ නෑ ගමනක් යනකොට හරි අමාරුයි. එතකොට ඔයා කියනවා I am fed up with my hair. I am fed up with my hair. Next one. I am fed up with waiting for sister. මට මගේ නංගි එනකන් ඉඳලා එපා වෙලා. මට නංගි එනකන් ඉඳලා එපා වෙලා. I am fed up with waiting for sister. the waiting කියලා භාවිතා කරලා තියෙන්නේ දැන් මම කලින් කිව්වනේ fed up with පස්සේ ඔයාලට නාම පදේ හෝ gerund එක භාවිතා කරන්න පුළුවන් ක්‍රියාපදේ. දැන් මෙතනදී මම කිව්වා gerund එක වෙන්නේ ing වෙනවා කියලා ක්‍රියාපදය. ඉතින් එතකොට wait කියන එකේ ing form එක තමයි waiting වෙන්නේ. එතකොට ඒක gerund එකක්. එතකොට I am fed up with
waiting for sister. මට නංගි එනකන් එපා වෙලා තියෙන්නේ. දැන් girlfriend එනකන් එපා වෙලා තියෙනකොට boy කොහොමද කියන්නේ? I am fed up with waiting for her. මට එනකන් ඉඳලා එපා වෙලා තියෙන්නේ. ඒ විදිහට. දැන් එතකොට මෙතනදී ඔයාලට තේරෙනවා ක්‍රියාපදය. ing form එකෙන් ක්‍රියාපදයක් කොහොමද fed up with එක්ක දාලා වාක්‍ය රටාවක් ගොඩනගන්නේ කියලා. ඉතින් මම හිතනවා fed up with කියන මේ වාක්‍ය රටාව අද ඔයාගේ English spoken knowledge එකට තවත් අලුත් දැනුමක් එකතු කරා කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ අදහස් මට ගොඩක් වටිනවා. ඒ නිසා comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයා තවමත් වීඩියෝස් බලන්නේ Clear English YouTube channel එක subscribe නොකර නම් පහළ තියෙන subscribe button එකත් ඔබන්න කියලා ආදරයෙන් මතක් කරනවා. එහෙනම් මම තවත් English වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙන්නම්. අදට ගිහින් එන්නම්. Bye. See you next time.